හරි අපි කතා කරමු මේ ඇනිමල් බ්‍රීඩින් ගැන. මේ ෆස්ට් පීඩියෆ් එක නම් මම ලොකෝට ඩිස්කස් කරේ නැහැ. මේ ලොකෝට කියන්නේ කොහොමද ඩිස්කස් කරේ නැහැ. ඒක මේ කිව්වලා නිකන් අයිඩියා ගන්න පුළුවන් දේවල් ටිකක් තිබ්බ නිසා. සාමාන්‍යයෙන් දැන් මෙතනදී අපි කතා කරනවා බේසික්ස් ඔෆ් ඇනිමල් බ්‍රීඩින්. ප්ලාන්ට් බ්‍රීඩින් ගැන අයිඩියා එකක් තියෙන නිසා මම හිතනවා මේක තරබඩ ගාලා අල්ලගනි කියලා. හරි. එතකොට animal breeding එකේ first එකට ආවට පස්සේ එතනදී මුලිකව කතා කරනවා animal breeding is based on the fact that traits of the parents are reflected more or less they are the offspring. දැන් එතන මොකද්ද මේ කියන්නේ? එතනදී කියන්නේ animal breeding is based on the fact that the trait of the parents කියන්නේ මොකද? trait of the parents කියන්නේ මේ දෙමව්පියන් සතු ලක්ෂණ right? ඒවා රිෆ්ලෙක්ට් වෙනවා. එහෙම නැත්නම් අපිට දර්ශන වෙනවා කාගේද? අඩු සහ වැඩි වශයෙන් ඒගොල්ලන්ගේ offspringsලා එහෙම නැත්නම් දුහිතරුන්ගේ. හරිද? ඊට පස්සේ ඊට කාරණාව තමයි 50% of the DNA is passed from the parent to the offspring. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ගන්න එකෙන් ඒ කියන්නේ අපේ DNA වලින් 50% මොකද වෙන්නේ? ඒක පාස් වෙනවා parent ගේ ඉඳන් offspring ට දානවා. sex cell එකක් හැදෙද්දි සාමාන්‍යයෙන් මදර්ගෙන් එකයි ඒ වගේම මේ මදර්ගෙන් එකයි එතන ඉහට ගියට පස්සේ ෆාදර්ගෙන් එකයි විදිහට හැවිලා තමයි XX හෝ දැන් සාමාන්‍ය humans ලාගෙන XX හෝ XY හැදෙන්නේ right එතකොට මේ ඒක තමයි අපි කියන්නේ 50% තමයි fast වෙන්නේ කියලා parent ගේ නම් එයාගේ offspring ට. As a potential parents are selected from the certain traits and the best ones are used as parents. එතකොට සාමාන්‍යයෙන් potential parents are selected for certain traits. එතකොට සාමාන්‍යයෙන් අපි අර විභවතාවයක් තියෙන parents ලා අපි කොහොමද කරන්නේ select කරනවා for certain traits. ඒ කියන්නේ අපි අඳුනගත්ත කිසියම් වූ ලක්ෂණයක් වෙනුවෙන් අපි මේ තෝරගන්නවා parents ලා. හරිද? අපි සාමාන්‍යයෙන් තෝරගන්නේ used as best ones. හරි. හොඳම set එක තමයි parents ලා විදිහට අපි තෝරගන්නේ. So next generation will be genetically improved for the desired trait. ඒ කියන්නේ දැන් අපි එහෙම හොඳම දෙමව්පියෝ අපිට අදාළ character එකක් වෙන තෝරගත්තට පස්සේ ඊට පස්සේ generation එක එහෙම නැත්නම් අපි කියන F1 generation එක මොකද වෙන්නේ? F1 generation එකේ සාමාන්‍යයෙන් ඒගොල්ලන්ගේ ඒ අදාළ character එකට අදාළව genetically improvement එකක් observe කරන්න පුළුවන්. right? So genetically observe කරන improvement එක observe කරන්නේ මොකේද? අපි බලාපොරොත්තු වෙච්ච සහ අපි තෝරගත්ත character එකට අදාළව. right? Then the subsequent breeding activities of the long term breeding program. එතකොට breeding program එක තමයි ඒ කියන්නේ breeding program එක කියන්නේ animal breeding program එකක් ගත්තට පස්සේ මේක දවසෙන් දෙකකින් ඉවර වෙන්නේ. So we have to continue this program till sometimes 2 years, right? මේක ඉක්මනට මෙහෙම continue කරලා ඉවර කරන්න බෑ. right? එතකොට සාමාන්‍ය main circle එක අපි දැන් මෙතන මේ screen එක observe වෙන්නේ සාමාන්‍ය mainම steps හත මොකක්ද කියන එක. හරිද? ඊට පස්සේ මෙතනින් මේ slide එකෙන් ඉස්සරහට අපි කතා කරනවා one by one ඒක particular stage එකේදී මොකද්ද කරන්නේ කියන එක. එතකොට සාමාන්‍ය අපි පටන් ගන්නවා definition of the production system. ඊට පස්සේ definition of the breeding goal second stage එක. ඊට third එකේදී සාමාන්‍ය කරනවා collection of the information. ඒ කියන්නේ phenotype information, family relationships, genotypes. ඊට පස්සේ එතනින් හරියට ඊට පස්සේ determining selection criteria. ඊට පස්සේ අපි selection criteria එක මොකක්ද කියන determine කරනවා. ඊට පස්සේ genetic model එක, breeding value estimation එක වගේ දේවල්. ඊට පස්සේ fifth එකට ආවට පස්සේ selection and mating. අපි කියන්නේ වරණය සහ සංවාසය කියන කටයුත්ත කරනවා පස්වෙනි stage එකේදී. එතනදී සාමාන්‍ය predicting selection response and consequences of mating decisions වගේ දේවල් අපි consider කරනවා. ඊට පස්සේ එතනින් අපි stage 6 එකට stage 6 එකේදී සාමාන්‍ය මොකද වෙන්නේ? Stage 6 එකේදී වෙන්නේ සාමාන්‍ය structure of the breeding program. right? එතනින් හරියට cross breeding එකක් අපි කරනවා. ඒකත් 6 stage එකේදී කරන්නේ. final stage එක නැත්නම් අපි කියනවා 7 stage එකේදී 7th stage එකේදී මොකද වෙන්නේ? ඒකෙදි සාමාන්‍යයෙන් අපි කරන evaluation එක සහ genetic improvement එක කොයි වගේද කියන එක සහ genetic diversity එක කොහොමද වෙන්නේ කියන එක discuss කරන එක තමයි evolution එකේදී වෙන්නේ. ඊට පස්සේ අපි එනවා අදාළ දැන් අපි කතා කරපු breeding program cycle එකේ පළවෙනි එකට. ඒ කියන්නේ production system එක. එතකොට definition එක of the production system කියලා ගත්තාට පස්සේ description of the production system, where we keep the animals and which purpose. ඒ කියන්නේ අපි where we keep the animals
and for which purpose. ඒ කියන්නේ where we keep කියන්නේ අපි කොහොමද මේ සත්තු ටික තියාගෙන ඉන්නේ සහ which purpose කියන්නේ මොන අරමුණක් උදෙසාද, right? So for growing broilers in the intensive systems with the high production cost, daily growth is conclusive. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ගත්තොත් මෙතන broiler set එක ගත්තට පස්සේ කොහොමද broilers එක තියාගෙන intensive system එකකට තියාගෙන ඉන්නවා මේ with high production cost එකත් වැඩි daily growth එක සාමාන්‍ය conclusive, right? එතකොට ඔය වගේ idea එකක් තමයි සාමාන්‍යයෙන් production system එකක් කියන්නේ. ඒ කියන්නේ දැන් අපි කොහොමද ඒගොල්ලන්ව තියන් ඉන්නේ සහ මොකද්ද purpose එක කියන එක තමයි production system එකේ basic එක. හරි base එක කියන්නේ foundation එක වෙන්නේ. ඊට පස්සේ අපි එනවා breeding goal එකට. එතකොට breeding goal එකේදී සාමාන්‍යයෙන් මොකද්ද කතා කරන්නේ? එතනදී කතා කරන්නේ which trait should be improved, right? ඒ කියන්නේ අපි ගත්තොත් අපි poultry ගත්තොත් අපි ඒගොල්ලන්ගේ muscle weight එක නැත්නම් කොච්චර meat ප්‍රමාණයක් හදනවද කියන එක. එහෙම නැත්නම් කොච්චර eggs ප්‍රමාණයක් අවුරුද්දක් තුළ නිෂ්පාදනය කරනවද කියන එක. අපි bull කෙනෙක් ගත්තොත් ඒගොල්ලන්ගේ meat නිෂ්පාදනය කොහොමද කියන එක. ඊට පස්සේ අපි cow කෙනෙක් ගත්තොත් ඒගොල්ලන්ගේ milk production එක කොහොමද කියන එක. අන්න ඒ වගේ අපි which trait should be improved. ඒ කියන්නේ සාමාන්‍ය breeding goals එකේදී we have to determine so what kind of goal we have. ඒ කියන්නේ අපි දැන් breeding objectives වලදී ඒවා දන්නවා. breeding objective එකක් හදන එක breeding program එකක මූලික කර්තව්‍යයක්, right? එතකොට ඒක නිසා අපි මෙතනදී සාමාන්‍යයෙන් මේ මොන trait එකද මොන ලක්ෂණද improve කරන්න කියන එක consider කරනවා ඊළඟ generation එකේ, right? Animal breeding is only effective when a breeding goal is consequently maintained for many generations. සාමාන්‍ය plant එකක් වගේ නෙමෙයි animal අපි හිතමු animal breed එකක් අපි හදනවා කියන එකේදී සාමාන්‍යයෙන් අපි ඒක මේ consequently සාමාන්‍යයෙන් ඒක maintain කරන්න ඕනේ සෑහෙන generation කීපයක්, right? the generation කීපයක් maintain වෙද්දී තමයි අපිට ඒකේ උපරිම ප්‍රතිඵල නෙලා ගන්න පුළුවන් වෙන්නේ. Example එකකදී improvement in traits of production, product quality, health and the welfare traits, fertility extract. ඒක සාමාන්‍ය traits විදිහට දාලා දිනවා. product quality එක maintain කරන එක, ඊට පස්සේ health and welfare of the traits, ඒ වගේම fertility එක, ඒ වගේ දේවල් example විදිහට මෙතන mention කරලා තියෙනවා. එතනින් එහාට ගියාට පස්සේ යනවා තුන්වෙනි stage එකට. තුන්වෙනි stage එකේ කියන්නේ collection of information. ඒ කියන්නේ තොරතුරු එකතු කිරීම. එතකොට තොරතුරු එකතු කිරීමේදී අපි ප්‍රධාන වශයෙන්ම අපේ බේස් කරගත්ත කරුණු තුනක් තිබ්බා. ඒ තමයි phenotypes, genotypes සහ family relationships කියන data. So relevant to the traits help to value the animal with the respect to the breeding goal. එතකොට relevant to the traits. ඒ කියන්නේ අපි කියනවා මේ සාමාන්‍ය ඒ කියන්නේ අපි trait එක කියන මොකද්ද? trait එක කියන්නේ කිසියම් ලක්ෂණයක්, right? එතකොට ඒක ගත්තට පස්සේ help to value the animal with the respective breeding goal. එතකොට ඒ ලක්ෂණය හරහා ඒ breeding goal එකට අදාළව ඒ animal ව value කරන්න පුළුවන් වෙනවා, right? When jumping performance is a breeding goal, trait in horses, data on jumping are collected. ඒ කියන්නේ අපි දැන් මෙතන මේ example එක විදිහට නම් තියෙන්නේ. දැන් අපේ breeding goal එක සාමාන්‍යයෙන් වෙන්නේ horse කෙනෙක්ගේ jumping performance එක නම්. ඒතකොට අපි data collect කරන්නේ එයාගේ jumping performance එකට අදාළව, හරි? එහෙම නැත්නම් එයාගේ වෙන ලක්ෂණයක්, එහෙම නැත්නම් skin color එක හරි, එහෙම නැත්නම් එයාගේ tail එක කොච්චර දිගද, එයාගේ අර tail එකේ තියෙන hair density එක කොච්චරද, ඒ වගේ ඒවා ගැන consider කරන්නේ නැහැ. එයාගේ අපි මෙතන data collect කරන්නේ කොයි කොටසේද? data collect කරන්නේ එයාගේ jumping ability එකේ. හරිද? ඒක කොච්චර දුර පයින්නවද, කොච්චර දුරක් පයින්නවද වගේ දේවල් තමයි. ඒතකොට එතනදී සාමාන්‍යයෙන් අපි data විදිහට collect කරගන්නේ. ඊට pedigree of the animal. Pedigree of the animal කියන්නේ ඒගොල්ලන්ගේ පරම්පරාව කොහොමද කියන එක. So registration of the parent offspring relationships, the pedigree of an animal is crucial. ඒකවල සාමාන්‍යයෙන් මේ අපි ගත්තොත් අර මේ parent offspring relationship එකකට වගේ consider කරද්දී සාමාන්‍ය pedigree මේ එක animal කෙනෙක්ගේ සෑහෙන්නම important, crucial, right? අනිත් එක තමයි DNA analysis එක. DNA analysis එකේදී මොකද වෙන්නේ? Can use to trace or influence the passing process of genetic abilities for traits. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ අර කොච්චර මේ දුරකට මේ genetically අර තියෙන ලක්ෂණ ඊළඟ පරම්පරාවට උරුම කරන්න පුළුවන්ද කියන එක තමයි මෙතනදී ගොඩක් කලාවට මේ consider කරලා බලන්නේ. ඊට පස්සේ fourth stage එකේදී මොකද වෙන්නේ? So breeding value estimation and the selection criteria. දැන් මෙතනදී සාමාන්‍යයෙන් මොකද කරන්නේ?
breeding value එක estimate කරනවා. ඒ වගේම selection criteria ගැන consider කරන එක තමයි මෙතනදී කරන්නේ. එතකොට එතනදී අපි කතා කරනවා which animal will be selected as parents and which animals are excluded for reproduction. එතකොට අපි කියන සාමාන්‍යයෙන් මේ reproduction එකට යොදා ගන්න සත්තු කවුද සහ reproduction එකේදී අයින් කරන සත්තු කවුද කියන එක මුලින්ම අපි decide කරගන්නවා. ඒ වගේම මෙතනදී සාමාන්‍යයෙන් so based on the genetic model. එතකොට සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මේක genetic model එකේදී base වෙන්නේ a statistical modeling including pedigree information, a breeding value for trade is estimated. Right? The method මොකද්ද මේ කියන්නේ? Based on genetic model. ඒ කියන්නේ මේක based on genetic model එකක් එක්ක a statistical model including pedigree information. ඒ වගේම මේ statistical model එකක් වෙනවා. ඒක include වෙනවා මොනවද? Pedigree information. Pedigree information කියන්නේ මොනවද? යාගේ පරම්පරාවේ විස්තර. A breeding value for the trade is estimated. එතකොට සාමාන්‍යයෙන් trait එකක breeding value එක අපි estimate කරගන්නවා. Right? DNA information of animal is available can use to estimate the breeding value. එතකොට සාමාන්‍යයෙන් DNA information through තමයි ගොඩක් වෙලාවට මේ breeding value එක estimate වෙන්නේ. So estimated breeding value is indicate the value of the animal with the respect to the breeding goal. එතකොට estimated breeding value indicates, again අපි බලාපොරොත්තු වෙච්ච breeding value එක indicate කරන මොකක්ද? The value of the animal with the respect to the breeding goal. අපි තෝරගත්ත breeding objective එකට අදාළව තමයි ඒක සිද්ධ වෙන්නේ. Right? The lowest ones will have negative effect on the breeding goal traits and the highest one will be improve the breeding goal traits. ඒතකොට කියන්නේ දුර්වලම ලක්ෂණ වෙන්න කට්ටිය සාමාන්‍යයෙන් අපේ breeding goal එකට negative impact එකක් අරන් එනවා. ඒ වගේම අපේ හොඳ ඒ කියන්නේ high මේ improvement එක පෙන්වන set එක මේ අපේ breeding goal එකට positive impact එකක් අරගෙන එනවා. ඊට පස්සේ first fifth එකේදී වෙන්නේ සාමාන්‍යයෙන් stage එකේදී selection and the mating. එතන මෙතනදී අපි තෝරා ගැනීම සහ සංවාසය කියන කොටස තමයි මේකදී ප්‍රධාන වශයෙන්ම base වෙන්නේ. The parent with the higher than the average estimated breeding value will improve the breeding goal traits in the next generation. Right? එතන මොකද්ද මේ කියන්නේ? The parents with the higher than the average estimated breeding value. එතකොට සාමාන්‍යයෙන් කවුරු parent කෙනෙක් ඉන්නවා ඒගොල්ලන්ගේ මේ estimated breeding value එක වැඩි average එකට වඩා. එතකොට ඒකට හේතුවක් වෙනවා මොකටද? Improve the breeding goal traits in the next generation. එතකොට ඊළඟ generation එකේ breeding goal එක බලපාන breeding goal එක වෙච්ච ලක්ෂණය improve කරන්න ඒක සෑහෙන වැදගත්. With highest breeding value for milk yield is selected as sires for the next generations. Their daughters will produce more milk than the present generation of the dairy cows. ඔය ඒ කතාව තමයි ඔය explain කරලා කියන්නේ. හරි. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ with highest breeding value of the milk yield is selected as sires of the next generation. Their daughters will produce more milk than the parents generation dairy cows. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි milk production එක base කරගෙන කරන selection එකකදී සාමාන්‍ය ඒගොල්ලන්ගේ offsprings ලා එහෙම නැත්නම් ඊළඟ generation එකේ milk production එක වැඩි. So proper selection of the parent will give a positive selection response in the next generation. එතකොට සාමාන්‍යයෙන් අපි වැදගත් සහ අපේ ලක්ෂණයට ගැලපෙන parents ලා select කර ගැනීම හරහා මේ positive selection response එකක් දෙනවා මොකටද ඊළඟ generation එකට. So selection create progress in the breeding goal traits. එතකොට සාමාන්‍ය selection creates progress. එතකොට selection එක හරහා මොකක්ද වෙන්නේ සාමාන්‍යයෙන් progress එකක් create වෙනවා in the breeding goal traits. මේ breeding එක සඳහා භාවිතා කරන ලක්ෂණ වෙනුවෙන්. After the selection of the parent another choice has been made. සාමාන්‍යයෙන් අපි parent select කරගත්තට පස්සේ we have to make another choice. Which sire should be mated to the which dam. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මොන බුල්ද සාමාන්‍යයෙන් මොන කවුව mate කරන්න use කරන්න කියන එක මේ වැදගත් decision එකක් මේකෙදී. So the choice can be made on the base of the pedigree information. එතකොට සාමාන්‍යයෙන් මේ choice එක ගොඩක් වෙලාවට අපි ගන්නෙ සාමාන්‍යයෙන් පරම්පරා ලක්ෂණ බලලා. ඊට පස්සේ අපි ගත්තොත් dissemination of the genetic gain. Dissemination of the genetic stage කියන්නේ genetic gain කියන්නේ සාමාන්‍ය 6 වෙනි stage එක. එතන සාමාන්‍යයෙන් වෙන්නේ the dissemination of the genetic response depend of the structure of the breeding programs. එතකොට සාමාන්‍යයෙන් එතනදී වෙන්නේ මේ කැලල වැදගත්. So the dissemination of the selection response depend of the
structure of the breeding program, right? ඒක depend වෙන්නේ මොකක් මතද? මේ structure එක මත. ඊට පස්සේ අපි දැන් මෙතන අපි කතා කරේ 6 stage එක ගැන. එතකොට සාමාන්‍යයෙන් artificial insemination techniques give the opportunity to produce high numbers of the offspring, disseminating the genes of the super animals widely. එතකොට සාමාන්‍යයෙන් artificial insemination එක කියන එක දන්නවා AI technology එක. AI technology එක අපිට සාමාන්‍ය opportunity එකක් දෙනවා produce high numbers of offsprings ලා විශාල ප්‍රමාණයක් produce කරගන්න සහ ඒක හරහා සාමාන්‍ය superior animals ලා මේ ලොකු පරාසයක develop කරගන්න. ඊට පස්සේ selection of a small number of animals may have a large impact traits of a population. එතකොට සාමාන්‍ය selection of small number of animals. එතකොට සාමාන්‍ය මේ animals ලා පොඩි ප්‍රමාණයක් තෝරා ගැනීම, right, may have a large impact on the traits of the population. එතකොට ඒක සාමාන්‍ය මේ population එකේ සාමාන්‍යයෙන් ලොකු impact එකක් කරනවා traits වලට, right? Within the commercial breeding schemes, example, for the poultry and the pigs, specialized lines are crossed. These lines each are selected for specific traits. එතකොට සාමාන්‍යයෙන් අපි commercial breeding scheme එකක් ගත්තට පස්සේ so for poultry and the pigs, එතකොට poultry and pigs ලා සාමාන්‍යයෙන් specialized lines are crossed. මේ specialized මේ lines ටික මොකද කරන්නේ? ඒවා cross කරනවා. cross කරලා these lines each are selected. එතකොට මේ lines සාමාන්‍යයෙන් select කරගන්නේ මේ specific ලක්ෂණ වලට එහෙම නැත්නම් characters වලට අදාළ. ඊට පස්සේ මේ crossed in the multiplying phases to obtain the crossbreed progeny within the breeding goal traits by combining the traits of each of the line. ඊට පස්සේ මේ මෙතන crossbreeding එකක් වෙනවා progeny. ඒ වගේම මේ combining the traits සහ ලක්ෂණ මේ combine වීමක් සිද්ධ වෙනවා. හරිද? ඊට පස්සේ මෙතන දීලා තියෙනවා triangle එකක් තියෙනවා inducers, multipliers, allied breeders කියලා. එතකොට මෙතන සාමාන්‍යයෙන් වෙන්නේ සාමාන්‍යයෙන් මේ grandparents ලා parents ලා මේ සහ ඊට පස්සේ දැන් ඉන්න ඈතේ කොහොමද අර මේක වෙනස් වෙන්නේ කියන එක තමයි. ඒ කියන්නේ ලක්ෂණ උරුම වෙන්නේ කොහොමද කියන එක තමයි මෙතන මේ පෙන්නලා තියෙන්නේ. දේවා මෙතන උඩ triangle වලට ලොකුවට තේරෙන්නේ අර පල්ලෙහා තියෙන මේ පාට triangle එක දිහා බැලුවට පස්සේ ඒක පේනවා pedigree selection එකක් කරනවා. එතකොට ඒක එතනදී මේ හතර දෙනෙක් තෝරා ගන්නවා A B C සහ D විදිහට. මේ A B C සහ D. ඊට පස්සේ මොකද කරන්නේ? ඒ දෙන්න මෙන්න මේ දෙන්න එකතු කරලා එක ලයින් එකක් හදනවා. එතකොට ඒකේදී අර ආයන A B කියන එක්කෙනෙක් එනවා. මේ ඊට පස්සේ මේ දෙන්න එකතු කරනවා. මේ දෙන්න එකතු කරලා female line එකක් හදනවා. යා CD වෙනවා. මම හිතන්නේ CD වෙන්න ඕනේ right. CD වෙනවා. ඊට පස්සේ මේ දෙන්න එකතු කරාට පස්සේ සාමාන්‍යයෙන් හැදෙනවා AB CD කියන offspring. ඒ වුණා අපි commercial broiler කියලා අපි අඳුනගන්නේ right. ඊට පස්සේ ආයි තියෙනවා මෙතන තව graph එකක්. සාමාන්‍යයෙන් මෙතන commercial farmers ලා ඉන්නවා multipliers and nucleus. තර side එකේ නම් breeders ලා. ඊට පස්සේ මෙතන මේ program එක වෙන්නේ කොහොමද කියන එක තමයි මෙතනත් පෙන්නන්නේ. ඊට පස්සේ අපි එනවා අන්තිමට මේ elevation result කියන එක. evaluation of the result එක. හරි. එතකොට result evaluation එක ආවට පස්සේ should evaluate regularly. එතකොට සාමාන්‍යයෙන් අපිට we have to regulate the result හැමදෙස්සෙම result එක මේ evaluate කරන්න වෙනවා. ඒ වගේම did we reach what we want. ඒ වගේම අපි හැමදෙස්සෙම අපිට බලාපොරොත්තු වෙච්ච goal එකට reach කරාද කියන එක මේ හොයාගන්න ඕනේ. Is the new generation of the animals better with respect to the breeding goal traits? The මොකක්ද කියන්නේ is the new generation of animals better with respect to the breeding
gold traits එක new generation එක හැමතිස්සෙම gold traits එක යනවාද කියන එක සාමාන්‍යයෙන් මේ අපි හැමතිස්සෙම consider කරන්න ඕන fact එකක්. එතනින් එහාට ගියාට පස්සේ do we observe unwanted effect of the selection. එතකොට සාමාන්‍යයෙන් ඒ කියන්නේ දැන් මොකක් හරි breed එක අපි specific character එකක් base කරගෙන select කරන් යද්දී ඊට අදාළ මොකක් හරි unwanted character එකක් develop වෙනවද කියන එක. හරිද? High meat production but they have more problems with their legs than their parents. එතකොට සාමාන්‍යයෙන් meat production එක වැඩි නම් but they have more problems with their legs than their parents. එතකොට සාමාන්‍ය meat යාගේ ලොකු meat production එකක් තියෙනවා. හරි ඒක ඇත්ත. but ඊට සමගාමීව මොකද වෙන්නේ? ඒගොල්ලන්ගේ parents වල සාපේක්ෂව ඒගොල්ලන් කකුල් දුර්වලයි, right? ඒගොල්ලන්ගේ මේ legs වල ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේ තමයි කියන්නේ මොකක් හරි මේ එක character එකක් මේන් කරගෙන selection program එක යද්දි තව මොකක් හරි adverse character එකක් මතුවෙන්න පුළුවන්. So what was happened with the relatedness among the animals of the new generation, because we have selected only a few heavily related animals as parents for this generation. So did we decrease the genetic diversity of the population? Okay, genetic the selection එක හරහා සාමාන්‍ය genetic diversification එක පොඩ්ඩක් අඩු වෙනවා. ඒක ඇත්ත. Then the breeding circle start again with this critical review of changes in the production system. ඊට පස්සේ දැන් අපි මේ ගත්ත අත්දැකීමුත් එක්ක මේ production cycle එක වෙනස් වෙන්න ඕන තැන් ටික consider කරගෙන ආපහු මේ breeding cycle එක continue කරනවා. So relatives share a similar DNA, they have relationship. කියන්නේ සාමාන්‍යයෙන් අපි හිතමුකෝ මේ relatives share similar DNA, they have relationship. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ එහෙම දැන් හරක් දෙන්නෙක් ඉන්නවා මෙහෙම. හරි. දැන් මේ father මෙතන, දැන් මෙතන mother. හරිද? දැන් මේ දෙන්න එකතු වෙලා එනවා ළමෙක්. මෙයාට අපි කියමු C කියලා. මේ F1 generation එකේ ඉන්න එක්කන C. ඊට පස්සේ මේ දෙන්න ආවව ඉන්ටර්ප්‍රීට් කරනවා. ඊට පස්සේ මේ C ගේ ලක්ෂණات එක්ක මේ දැන් මේ දෙන්න ජෙනටිකලි මේ සිමිලර්. ඒ කියන්නේ දැන් මෙයාගේ ජෙනටික්ස් වලින් බායක් මෙයාගේ තියෙනවනේ. ඊට පස්සේ අර ජෙනටික්ස් අර මෙයාගේ තියෙන ජෙනටික්ස් ප්‍රමාණය වැඩි වෙනවා. මෙන්න මේ මෙයාගේ කියමුකෝ අනිත් එක්කන F2 එක. එතකොට මෙයා අපි කියමු D කියලා. එතකොට D ගේ සාමාන්‍යයෙන් F ගේ තියෙන ජෙනටික්ස් ප්‍රමාණය වැඩි වෙනවා. M ට වඩා. හරිද? So each animal receives the half of their parents' chromosomes. අපි අර කතා කරපු parents ළඟින් බායක් එනවා කියන එක. So genetic relationship between an animal, each of its parents is 0.5. හරිනේ. ඒ කියන්නේ හැමදෙස්සම භාගයක් කියන කතාව තමයි ඔය කියන්නේ. This is called the additive genetic relationship. එතකොට මේකට අපි කියනවා additive genetic relationship එකක් කියලා. Right? ඊට පස්සේ the additive genetic relationship between two animals is the amount of DNA they share due to the fact that they are related. ඒ කියන්නේ additive genetic relationship එක කියන්නේ මොකක්ද? The additive genetic relationship එක කියන්නේ between two animals is the amount of DNA they share due to the fact that they are related. එතකොට සාමාන්‍ය මේ between two animals is amount of DNA they share. කොච්චර ප්‍රමාණයක් මේ animals දෙන්නෙක් අතර මේ DNA ප්‍රමාණයක් share කරගන්නවද කියන එක තමයි මෙතන mainly කතා වෙන්නේ. ඊට පස්සේ මේ the relationship එක parents son and daughter ගත්ත DNA percentage එක සාමාන්‍යයෙන් 50%යි. grandparent grandchildren 225යි. so genetic grandparents grandchildren ගත්ත 12.5යි. ඊපස්සේ full brother full sister 50යි. half sister half brother සාමාන්‍යයෙන් half sib ගත්තොත් 125යි. ඊට පස්සේ identical twins ගත්තොත් සාමාන්‍යයෙන් C and D මේ දෙන identical. එතකොට සාමාන්‍ය මේ දෙන්න සාමාන්‍ය එකයි genetics එකයි. ඊට පස්සේ full sibs ගත්තොත් සාමාන්‍යයෙන් මේ C සහ D. එතකොට ඒගොල්ලන්ගේ නම් 0.5. half sibs ගත්තට පස්සේ ඒගොල්ලන්ගේ සාමාන්‍යයෙන් එන්නේ 2.5. දැන් කියන්නේ මෙයා අපි හිතමුකෝ දැන් මෙයාගේ D කියන එක්කෙනාගේ තියෙනවා A ලක්ෂණ සහ B ලක්ෂණ දෙක. හරිද? එතකොට මේ E කියන එක්කෙනාගේ මොනවද තියෙන්නේ? B ලක්ෂණ සහ මේ E ලක්ෂණ. මේ C ලක්ෂණ. තමයි තියෙන්නේ මෙයාගේ. එතකොට මෙයාගේ සාමාන්‍ය A ලක්ෂණ නැහැ. හරි. එතකොට සාමාන්‍ය D සහ E ගේ සාමාන්‍ය මේ 0.25ක් තමයි මේ හැමදෙස්සෙම එහෙම නැත්නම් අපි කියන 125ක් තමයි මේ
percentage එක මේ DNA share කරගත්තා. හරිද? ඕක තමයි සාමාන්‍ය මේ PDF එක ඩිස්කස් කරන්න තියෙන පොයින්ට්ස් ටික. ඊට පස්සේ මම රතනර මේ 6 වෙනි එකේ තිබ්බ graph ටික ලොකෝට එක්ස්ප්ලেইন කරේ නෑ. මම හිතන්නේ ඒක එච්චර ඒ කියන්නේ සාමාන්‍ය මෙන්න මේ graph ටික හරි. ආයි මම මෙතන එකත් මෙන්න මේ graph එක එකක්. මේක නම් ලොකු දෙයක් නෑ. මේක තිබ්බේ අර මම කියපු කතාව. මේක සහ මෙන්න මෙතන තව graph එකක් තියෙනවා. මෙන්න මේ graph එක. මේ ඔය දෙක ලොකුවට විස්තර කරගෙන ඔය දෙක ගැන ID එකක් ලොකුවට ඕන නම් පොඩ්ඩක් මම මැසේජ් එකක් දාන්න හරි. එහෙම වුණොත් ඒ දෙක බලමු. ඒ ඇරෙන්න මම හිතන්නේ ඒක ලොකුවට වැදගත් වෙයි කියලා. හැබැයි කාට ප්‍රශ්නයක් මොකක් හරි තියෙනවා නම් මේ මැසේජ් එක දාන්න. හරිද? එහෙනම් thank you.